මෙය එඩ්ගාර් රයිස් බරෝස්ගේ සුප්‍රසිද්ධ ටාසන් ඔෆ් ද ඒප්ස් නවකතාවේ පළමු පරිච්ඡේදයේ සිංහල පරිවර්තනයයි. පළමු වන පරිච්ඡේදය මුහුදට පිවිසීම. මට මෙම කතාව අසන්නට ලැබුණේ එය මට හෝ වෙනත් කිසිවෙකුට පැවසීමට අයිතියක් නැති පුද්ගලයෙකුගෙනි. මෙම කතාව සත්‍යයයි මම ස්ථිරවම නොකියමි. මන්ද එහි නිරූපණය වන සිදුවීම් මම සියැසින් නොදුටු බැවිනි. නමුත් මෙය ඔබට පවසන විට මම මෙහි ප්‍රධාන චරිත සඳහා මනකල්පිත නම් භාවිතා කර තිබීමෙන්ම මෙය සත්‍යයක් විය හැකි බවට මා තුළ ඇති විශ්වාසය මැනවින් පැහැදිලි වේ. බොහෝ කලකට පෙර මියගිය මිනිසෙකුගේ දිනපොතේ ඇති කහ පැහැගැන්වුණු පුස්කෑපිටු සහ යටත් විජිත කාර්යාලයේ වාර්තා මාගේ සත්කාරකයාගේ විස්තරය සමග මනාව ගැලපේ. එබැවින් මෙම විවිධ මූලාශ්‍රවලින් මම ඊතා වෙහෙස මහන්සි වී ගලපාගත් පරිදි මෙම කතාව ඔබට ඉදිරිපත් කරමි. ඔබ මෙය විශ්වාස නොකළත් මෙය අද්විතීය අසාමාන්‍ය සහ රසවත් කතාවක් බව අවම වශයෙන් ඔබ මා සමග පිළිගනු ඇත. යටත් විජිත කාර්යාලයේ වාර්තා සහ මියගිය මිනිසාගේ දිනපොත මගින් අපට දැනගන්නට ලැබෙන්නේ ජෝන් ක්ලේටන් හෙවත් ග්‍රේස්ටෝක් සාමිවරයා නමැති එක්තරා තරුණ ඉංග්‍රීසි වංශාධිපතියෙකුට අප්‍රිකාවේ බ්‍රිතාන්‍ය බටහිර වෙරළ තීරයේ යටත් විජිතයක තත්වය පිළිබඳව විශේෂ විමර්ශනයක් කිරීමට පවරා තිබූ බවයි. එහි වෙසෙන සරල ස්වදේශික වැසියන්ව වෙනත් යුරෝපීය බලවතෙකු විසින් ඔවුන්ගේ ස්වදේශික හමුදාව සඳහා බඳවා ගන්නා ලදී. මෙම හමුදාව ඔවුන් භාවිතා කළේ කොංගෝ සහ අරුවිමි ගංගා දිගේ වෙසෙන වනචාරි ගෝත්‍රිකයන්ගෙන් රබර් සහ ඇත්දල බලහත්කාරයෙන් එකතු කර ගැනීම සඳහා පමණි. බ්‍රිතාන්‍ය යටත් විජිතයේ ස්වදේශිකයන් පැමිණිලි කළේ ඔවුන්ගේ තරුණයන් බොහෝ දෙනෙකු විවිධ පොරොන්දු දී රවටා රැගෙන ගියත් ඔවුන්ගෙන් කිසිවකු හෝ නැවත තම පවුල් වෙත නොපැමිණි බවයි. අප්‍රිකාවේ සිටි ඉංග්‍රීසි ජාතිකයන් තවදුරටත් කියා සිටියේ මෙම අසරණ කළු ජාතිකයන් වහල්භාවයේ තබාගෙන සිටින බවයි. ඔවුන්ගේ සේවා කාලය අවසන් වූ පසුව පවා ඔවුන්ගේ නොදැනුවත්කමින් ප්‍රයෝජන ගන්නා සුදු නිලධාරීන් ඔවුන්ට තවත් වසර කිහිපයක් සේවය කිරීමට ඇති බව පවසා ඔවුන්ව රඳවා ගත්තා. එබැවින් යටත් විජිත කාර්යාලය විසින් ජෝන් ක්ලේටන්ව බ්‍රිතාන්‍ය බටහිර අප්‍රිකාවේ නව තනතුරකට පත් කරන ලදී. නමුත් ඔහුගේ රහස්‍ය උපදෙස් කේන්ද්‍රගත වී තිබුණේ මිත්‍ර යුරෝපීය බලවතෙකුගේ නිලධාරීන් විසින් බ්‍රිතාන්‍ය යටත් විජිත කළු ජාතිකයන්ට සිදු කරන අසාධාරණ සැලකීම පිළිබඳ පූර්ණ විමර්ශනයක් කිරීම සඳහාය. කෙසේ වෙතත් ඔහුව එවන ලද්දේ ඇයිද යන්න මෙම කතාවට ඊතරම් වැදගත් නොවේ. මන්ද ඔහු කිසි දිනක එම විමර්ශනය සිදු නොකළ අතර ඇත්ත වශයෙන්ම ඔහු කිසි දිනක සිය ගමනාන්තය කරා ළඟා වූයේද නැත. ක්ලේටන් යනු ඓතිහාසික ජයග්‍රහණ රැසක අභිමානයට උරුමකම් කියන ශක්තිමත් නිර්භීත ඉංග්‍රීසි ජාතිකයෙකි. ඔහු මානසිකව සදාචාරාත්මකව මෙන්ම කායිකවද ඊතා යහපත් පුද්ගලයෙකි. ඔහු සාමාන්‍ය උසට වඩා උසින් වැඩි වූ අතර ඔහුගේ දැස් අලු පැහැති විය. ක්‍රමවත් සහ ශක්තිමත් මුහුණුවරකින් හෙබි ඔහුගේ ගමන් විලාසය වසර ගණනාවක හමුදා පුහුණුවෙන් ලත් පරිපූර්ණ නිරෝගීභාවය පෙන්눔 කළේය. දේශපාලන අභිලාෂය හේතුවෙන් ඔහු හමුදාවෙන් යටත් විජිත කාර්යාලයට මාරුවීමක් ඉල්ලා සිටි අතර ඒ අනුව ඔහු තරුණ වියේදීම රැජිනගේ සේවය යටතේ මෙවැනි වැදගත් මෙහෙයුමක් සඳහා තේරීපත් විය. මෙම පත්වීම ලැබුණු විට ඔහු එකවරම සතුටටත් බියටත් පත්විය. මෙම තනතුර ඔහුට පෙනුනේ ඔහුගේ කැපවීමෙන් කළ බුද්ධිමත් සේවයට ලැබුණු සුදුසු ප්‍රතිලාභයක් සහ වඩාත් වැදගත් වගකීම් සහිත තනතුරු කරා යාමට තැබූ පියවරක් ලෙසය. නමුත් අනෙක් අතට ඔහු ගෞරවනීය ඇලිස් රදර්ෆර්ඩ් සමග විවාහ වී ගත වී තිබුණේ මාස 3ක් වැනි කෙටි කාලයකි. මෙම රූමත් තරුණියව නිවර්තන අප්‍රිකාවේ අන්තරායන් සහ හුදෙකලාව වෙත රැගෙන යාමේ සිතුවිල්ල ඔහුව බියට පත් කළේය. ඇය වෙනුවෙන් ඔහු මෙම පත්වීම ප්‍රතික්ෂේප කිරීමට පවා සූදානම් වූ නමුත් ඇය එයට ඉඩ දුන්නේ නැත. ඒ වෙනුවට ඇය තරයේ කියා සිටියේ ඔහු එය බාරගත යුතු බවත් ඇයවද ඔහු සමග රැගෙන යා යුතු බවත්ය. ඒ සම්බන්ධයෙන් විවිධ අදහස් ප්‍රකාශ කිරීමට මව්වරුන් සහෝදරයන් සහෝදරියන් නැන්දලා සහ නෑදෑයන් සිටියද ඔවුන් දුන් උපදෙස් ගැන ඉතිහාසය නිහඬය. අප දන්නේ 1888 මැයි මාසයේ එක් දීප්තිමත් උදෑසනක ජෝන් හෙවත් ග්‍රේස්ටෝක් සාමිවරයා සහ ඇලිස් ආර්යාව අප්‍රිකාව බලා යාමට ඩෝවර් වරායෙන් යාත්‍රා කළ බව පමණි. මසකට පසු ඔවුන් ෆ්‍රීටවුන් වෙත ළඟා වූ අතර එහිදී ඔවුන් හුවල්ඩ නම් කුඩා රුවල් නැවක් කුලියට ගත්තා. මෙහිදී ජෝන් ක්ලේටන් සහ ඔහුගේ බිරිඳ ඇලිස් ආර්යාව මිනිසුන්ගේ ඇස් හමුවෙන් සහ දැනුමෙන් සදහටම අතුරුදහන් වූහ. ඔවුන් ෆ්‍රීටවුන් වරායෙන් පිටත් වී මාස දෙකකට පසු බ්‍රිතාන්‍ය යුදන කිහිපයක් ඔවුන්ව හෝ ඔවුන්ගේ කුඩා නැව සෙවීමට දකුණු ඇට්ලාන්ටික් සාගරය පීරුහ. හුවල්ඩ නැව එහි සිටි සියල්ලන් සමග ගිලී ඇති බවට ලොවට ඒත්තු ගැන්වෙන සුන්බුන් ශාන්ත හෙලේනා වෙරළ තීරයෙන් හමු වූ අතර එම නිසා සෝදිසි කිරීම ආරම්භ වූ විගසම පාහේ නතර කරන ලදී. එසේ වුවද බොහෝ වසර ගණනාවක් යනතුරු ආදරණීයයන්ගේ හදවත් තුල බලාපොරොත්තු ඉතිරිව තිබුණි. ටොන් 100ක් පමණ බර ඇති හුවල්ඩ නම් මෙම යාත්‍රාව දකුණු ඇට්ලාන්ටික් සාගරයේ වෙරළබඩ වෙළඳාම සඳහා බොහෝ විට දක්නට ලැබෙන වර්ගයේ නැවකි. එහි කාර්ය මණ්ඩලය සමන්විත වූයේ මුහුදේ පළවා හරින ලද සෑම ජාතියකටම අයත් මිනිමරුවන් සහ මංකොල්ලකාරයන්ගෙනි. හුවල්ඩද එයට ව්‍යතිරේකයක් නොවිය.
එහි නිලධාරීන් තම සේවකයන්ට වෛර කළ සහ ඔවුන්ගේ වෛරයට පාත්‍ර වූ මැරයන් පිරිසක් විය. නැවේ කපිතාන්වරයා දක්ෂ නාවිකයෙකු වුවද තම මිනිසුන්ට සැලකීමේදී ඔහු තිරිසනෙකු මෙන් විය. ඔහු ඔවුන් සමග ගනුදෙනු කිරීමේදී භාවිතා කළේ උපකරණ දෙකක් පමණි. ඒ බෑලෙයින් පින් එක සහ රිවෝල්වරයයි. ෆ්‍රීටවුන් සිට පිටත් වී දෙවන දින සිටම ජෝන් ක්ලේටන් සහ ඔහුගේ තරුණ බිරිඳ හුවල්ඩා නැවෙහි තට්ටුව මත එතෙක් පොත්පත්වල පමණක් ඇතැයි ඔවුන් විශ්වාස කළ බිහිසුණු දර්ශන දුටුවහොත් දෙවන දින උදෑසන එතෙක් මනුෂ්‍ය ඉතිහාසයේ සිදු නොවූ අයුරින් තවමත් මෙලොවට බිහි නොවූ දරුවෙකුගේ ජීවිතය වෙනස් කරන සිදුවීම් දාමයක පළමු පුරුක නිර්මාණය විය. නාවිකයන් දෙදෙනෙකු නැවේ තට්ටුව සෝදමින් සිටි අතර පළමු සහකරු සේවයේ යෙදී සිටියේය. කපිතාන්වරයා ජෝන් ක්ලේටන් සහ ඇලිස් ආර්යාව සමග කතා කිරීමට නතර විය. නැවියන් පිරිසට පිටුපා සිටි මෙම පිරිස දෙසට සේවකයන් පිරිසිදු කරමින් පසුපසට පැමිණියහ. ඔවුන් වැඩියෙන් සමීප වූ අතර එක් අයෙකු කපිතාන්වරයාට කෙලින්ම පිටුපසින් සිටියේය. තවත් මොහොතකින් ඔහු පසුකර යන්නට තිබූ අතර එසේ වූයේ නම් මෙම අමුතු කතාව කිසි දිනක වාර්තා නොවන්නට තිබුණි. නමුත් එම මොහොතේම නිලධාරියා ග්‍රේස්ටෝක් කිව්වලගෙන් සමුගෙන යාමට හැරුණු අතර එසේ කිරීමේදී ඔහු නාවිකයාගේ ඇගේ පැටලී තට්ටුව මත ඇද වැටුණි. එහිදී වතුර බාල්දිය පෙරලී එහි තිබූ අපිරිසිදු ජලයෙන් ඔහු මුළුමනින්ම තෙත් වී ගියේය. එක් නිමේෂයකට එම දර්ශනය හාස්‍යජනක විය. නමුත් එය පැවතියේ මොහොතක් පමණි. අතිශය දරුණු ලෙස පරුෂ වචනයෙන් බනිමින් ලැජ්ජාවෙන් සහ කෝපයෙන් රත් පැහැගැන්වුණු මුහුණින් යුතුව නැවත නැගී සිටි කපිතාන්වරයා එල්ල කළ දරුණු පහරකින් අර නාවිකයාව තට්ටුව මත ඇද දැමුවේය. එම නාවිකයා කුඩා සිරුරක් හිමි වයසක අයෙකු වූ බැවින් කපිතාන්වරයාගේ ක්‍රියාවේ තිරිසන් බව තව තවත් කැපී පෙනුනි. කෙසේ වෙතත් අනෙක් නාවිකයා වයසක අයෙකු හෝ කුඩා අයෙකු නොවිය. ඔහු කළු පැහැති උඩුරැලකින් සහ දැවැන්ත උරහිස් අතර පිහිටි ගොන් නාම්බෙකු වැනි බෙල්ලකින් හෙබි වලසෙකු වැනි දැවැන්ත මිනිසෙකි. තම සගය ඇද වැටෙනු දුටු ඔහු පහත් වී ගෙරවුම් හඬක් නගමින් කපිතාන්වරයා වෙත පැන එකම ප්‍රබල පහරකින් ඔහුව දනින් වට්ටවා දැමුවේය. කපිතාන්වරයාගේ රත් පැහැගැන්වුණු මුහුණ සුදුමැලි වී ගියේය. මන්ද මේනය කැරැල්ලක් වූ බැවිනි. ඔහුගේ තිරිසන් වෘත්තීය ජීවිතය තුළ ඔහු මීට පෙරද මෙවැනි කැරලිවලට මුහුණ දී ඒවා මර්ධනය කර තිබුණි. නැගී සිටින තෙක්වත් නොසිටි ඔහු වහා තම සාක්කුවෙන් රිවෝල්වරයක් ඇදගෙන තමා ඉදිරියේ සිටි ඒ දැවැන්ත මිනිසා වෙත වෙඩි තැබිය. කපිතාන්වරයා වේගවත් වූවා සේම ජෝන් ක්ලේටන්ද වේගවත් විය. ඔහුගේ දිදුලන ආයුධය දුටු සැනින් ග්‍රේස්ටෝක් සාමිවරයා කපිතාන්වරයාගේ අතට පහර දුන් බැවින් නාවිකයාගේ හදවතට එල්ල වූ උණ්ඩය ඔහුගේ කකුලට වැදුනි. ක්ලේටන් සහ කපිතාන්වරයා අතර වචන හුවමාරුවක් සිදුවිය. කාර්ය මණ්ඩලය කෙරෙහි දක්වන මෙම තිරිසන් ක්‍රියාවන් පිළිබඳව තමා දැඩි ලෙස පිළිකුලට පත්වන බවත් තමා සහ ඇලිස් ආර්යාව මෙම නැවේ මගින් ලෙස සිටින තාක් කල් මෙවැනි දෙයකට තවදුරටත් ඉඩ නොදෙන බවත් ක්ලේටන් පැහැදිලිවම ප්‍රකාශ කළේය. කපිතාන්වරයා කෝපයෙන් පිළිතුරු දීමට සැරසුණත් පසුව තත්වය වටහාගෙන රවාගෙනම නැවේ පසුපස දෙසට ගියේය. බ්‍රිතාන්‍ය නිලධාරියෙකු සමග ගැටුමක් ඇති කර ගැනීමට ඔහු අකමැති විය. මන්ද බ්‍රිතාන්‍ය රැජින සතු දණ්ඩනීය බලය එනම් ලොව පුරා විහිදුණු බ්‍රිතාන්‍ය නාවික හමුදාව පිළිබඳව ඔහු තුළ බියක් තිබූ බැවිනි. නාවිකයන් දෙදෙනා නැගී සිටි අතර වැඩිමහල් මිනිසා සිය තුවාල ලැබූ සගයාට නැගී සිටීමට උදව් කළේය. තම සගයන් අතර කළු මයිකල් ලෙස හැඳින්වුණු ඒ දැවැන්ත මිනිසා ප්‍රවේශමෙන් තම කකුල බිම තබා බලා එයට සිරුරේ බර දරාගත හැකි බව දැනගත් පසු රළු ස්වරූපයෙන් ක්ලේටන්ට ස්තුති කළේය. ඔහුගේ ස්වරය රළු වුවත් ඔහුගේ වචන අවංක විය. සිය කෙටි ස්තුතිය අවසන් වූ සැනින් ඔහු තවදුරටත් කතාබහ කිරීම මගහැරීමේ අදහසින් නැවේ ඉදිරිපස සේවක කුටි දෙසට කොර ගසමින් ඇවිද ගියේය. ඊළඟ දින කිහිපය තුළ ඔවුන් ඔහුව දුටුවේ නැත. කපිතාන්වරයාද ඔවුන් සමග කතා කිරීමට සිදු වූ විට රළු ගෙරවුම් හඬකින් මිස වැඩි යමක් කීවේ නැත. මෙම අවාසනාවන්ත සිදුවීමට පෙර මෙන්ම ඔවුන් කපිතාන්වරයාගේ කුටියේම ආහාර ගත්තා. නමුත් කපිතාන්වරයා ඔවුන් සමග එකම වේලාවක ආහාර නොගැනීමට වග බලා ගත්තේය. අනෙක් නිලධාරීන් නූගත් රළු මිනිසුන් වූ අතර ඔවුන් Taman යටතේ සිටින දුෂ්ට නාවිකයන්ට වඩා වැදගත් වූයේ ස්වල්පයකින් පමණි. ඔහු මෙම ශිෂ්ට සම්පන්න ඉංග්‍රීසි වංශාධිපතියා සහ ඔහුගේ බිරිඳ සමග ඇසුරු කිරීම මගහැරීමට කැමැත්තෙන් සිටියා. මේ නිසා ක්ලේටන් යුවලට තනිවම කාලය ගත කිරීමට සිදුවිය. මේ ඔවුන්ගේ කැමැත්තට ගැලපෙන දෙයක් වුවත් ඉමගින් ඔවුන් නැවේ එදිනෙදා ජීවිතයෙන් හුදෙකලා විය. එම නිසා ඉතා ඉක්මනින් ලේ වැකි ඛේදවාචකයකින් කෙලවර වීමට නියමිත වූ නැවේ සිදුවීම් පිළිබඳව අවබෝධයක් ලබා ගැනීමට ඔවුන්ට නොහැකි විය. එම යාත්‍රාවේ මුළු වාතාවරණය තුලම කිව නොහැකි බිහිසුණු විපත්තියක පෙරනිමිති ගැබ්ව තිබුණි. පිටතින් බලන කල ක්ලේටන් යුවලගේ දැනුමට අනුව කුඩා නැවේ සියල්ල පෙර පරිදිම සිදුවිය. නමුත් Tamanව නොදන්නා අනතුරක් කරාගෙන යන සගවුණු බලවේගයක් ඇති බව දෙදෙනාටම දැනුණත් ඔවුන් ඒ ගැන එකිනෙකා සමග කතා කළේ නැත. කළු මයිකල් තුවාල ලැබීමෙන් පසු දෙවන දිනයේදී ක්ලේටන් නැ තට්ටුවට පැමිණෙන විට දක්නට ලැබුණේ අප්‍රාණික වූ නැවියෙකුගේ සිරුරක් ඔහුගේ සගයන් සිව් දෙනෙකු විසින් පහළට රැගෙන යන අයුරු.
ඒ අසල සිටි පළමු සහකාර නිලධාරියා අතේ බරැති බෑලෙන් පින් එකක් තබාගෙන ඉතිරිව සිටි අමනාපයෙන් පසුවන නාවිකයන් දෙස රවා බලමින් සිටියේය. ක්ලේටන් කිසිවක් ඇසුවේ නැත ඔහුට එසේ කිරීමට අවශ්‍ය නොවිය. ඊළඟ දිනයේදී ඈත ක්ෂිතිජයෙන් බ්‍රිතාන්‍ය යුද නෞකාවක විශාල සේයාවක් මතුවන විට තමා සහ ඇලිස් ආර්යාව එම නැවට මාරු කරන ලෙස ඉල්ලා සිටීමට ඔහු අඩක් තීරණය කළේය. මන්ද මෙම අශුභවාදී හුවල්ඩා නැවේ රැඳී සිටීමෙන් අනතුරක් මිස යහපතක් නොවන බවට ඔහුගේ බිය දිනෙන් දින වැඩි වෙමින් පැවති බැවිනි. මධ්‍යහ්නය වන විට ඔවුන් බ්‍රිතාන්‍ය නෞකාවට ඇමතිය හැකි තරම් සමීප වී සිටියහ. නමුත් තමන්ව එම නැවට මාරු කරන ලෙස කපිතාන්වරයාගෙන් ඉල්ලා සිටීමට ක්ලේටන් සූදානම් වන විටම එවැනි ඉල්ලීමක ඇතිහාස්‍යජනක බව ඔහුට වැටහුණි. තමා දැන් පැමිණි දිශාවටම නැවත යාමට අවශ්‍ය බව පැවසීමට රැජිනගේ නෞකාව බාර නිලධාරියාට ඔහු දෙන හේතුව කුමක්ද? අකීකරු නාවිකයන් දෙදෙනෙකුට ඔවුන්ගේ නිලධාරීන් විසින් රළු ලෙස සැලකූ බව ඔහු ඔවුන්ට පැවසුවහොත් කුමක් සිදුවේද? ඔවුන් රහසින් ඔහුට සිනාසෙනු ඇත එමෙන්ම ඔහු නැවෙන් බැසීමට උත්සාහ කරන්නේ බියගුළුකම නිසා යයි සිතනු ඇත. ජෝන් ක්ලේටන් හෙවත් බ්‍රේස්ටෝක් සාමිවරයා බ්‍රිතාන්‍ය යුද නෞකාවට මාරු වීමට ඉල්ලුවේ නැත. සවස් වන විට එම නෞකාවේ ඉහළ කොටස් ඈත ක්ෂිතිජයෙන් මැකී යන අයුරු ඔහු දුටුවේය. නමුත් ඒ වන විටත් ඔහුගේ බිය තහවුරු කරන තොරතුරු ඔහුට ලැබී තිබුණි. ආරක්ෂාව අත ළඟ තිබියදී මීට පැය කිහිපයකට පෙර තම තරුණ බිරිඳගේ ආරක්ෂාව පතා ක්‍රියා කිරීමට තමාට බාධාවක් වූ ඒ බොරු අභිමානයට ඔහු තමාටම ශාප කරගත්තේය. දැන් ඒ ආරක්ෂාව සදහටම නැති වී ගොසිනි. පස්වරුවේ මීට දින කිහිපයකට පෙර කපිතාන්වරයා අතින් පහරකා ඇද වැටුණු අර කුඩා මහලු නාවිකයා ක්ලේටන් සහ ඔහුගේ බිරිඳ අද්දර සිට ඈතට යන යුද නෞකාව දෙස බලා සිටි තැනට පැමිණියේය. මහලු මිනිසා නැවේ පිත්තල කොටස් ඔප දමමින් සිටි අතර ඔහු ක්ලේටන් අසලටම පැමිණ ඉතා සෙමින් මෙසේ කීවේය. මහත්තයා මේ නැවේ ලොකු විනාශයක් වෙන්නයි යන්නේ. මගේ වචනය මතක තියාගන්න මහත්තයා ලොකු විනාශයක්. ඔබ මොකක්ද මේ කියන්නේ මගේ මිත්‍රයා? ක්ලේටන් ඇසුවේය. ඒ මහත්තයා දැක්කේ නැද්ද මොකද වෙන්නේ කියලා? අර යක්ෂ කපිතාන්වරයි උගේ නිලධාරියය එකතු වෙලා මේ නැවේ නාවිකයන්ගෙන් අඩකටම තලා දමන හැටි ඇහුනේ නැද්ද? ඊයේ ඔලු දෙකක් පැලුණා අද තුනක්. කළු මයිකල් දැන් ආයෙත් හොඳ තත්වයේ ඉන්නවා ඔහු මේවා ඉවසගෙන ඉන්න ජාතියේ මිනිහෙක් නෙවෙයි. මගේ වචනය මතක තියාගන්න මහත්තයා. ඔබ කියන්නේ නාවිකයන් නැව කැරැල්ලකට සූදානම් වන බවද? ක්ලේටන් ඇසුවේය. නැව කැරැල්ලක්. මහලු මිනිසා පුදුමයෙන් කීවේය. නැව කැරැල්ලක් නෙවෙයි ඔවුන් හදන්නේ මිනිමැරුමකට මහත්තයා. මගේ වචනය මතක තියාගන්න. කවදාද? ඒක ළඟදීම වෙයි මහත්තයා. ඒක ළඟදීම වෙයි. මම කවදාද කියලා කියන්නේ නැහැ මම දැන්ම වැඩියෙන් කියලා ඉවරයි. ඒත් එදා ඔබ මට කරපු උදව්ව නිසා ඔබට අනතුරු අගවන එක මගේ යුතුයකමක් කියලා මට හිතුණා. හැබැයි මේක රහසක් විදිහට තියාගන්න. වෙඩි තියෙන හඳ ඇහුණු ගමන් පහලට ගිහින් එතනට වෙලා ඉන්න. එච්චරයි කට පියාගෙන ඉන්න නැත්නම් උන් ඔබේ පපුවට උණ්ඩයක් තියයි. මගේ වචනය මතක තියාගන්න මහත්තයායයි පවසමින් මහලු මිනිසා තවදුරටත් ඔප දමමින් ක්ලේටන් යුවල සිටි තැනින් ඈතට ගියේය. ඇලිස් ඇත්තටම අපිට තියෙන්නේ ඉතා බිහිසුණු අනාගතයක් ක්ලේටන් පැවසුවේය. ජෝන් ඔබ වහාම කපිතාන්වරයාට අනතුරු ඇගවිය යුතුයි. සමහර විට තවමත් මේ කරදරය වළක්වා ගැනීමට හැකි වේවි ඇය පැවසුවාය. මම එසේ කළ යුතු බව මම දන්නවා. නමුත් හුදෙක් ආත්මාර්ථකාමී හැඟීමක් නිසා කට පියාගෙන ඉන්න මට හිතෙනවා. ඔවුන් දැන් කුමක් කළත් අර කළු මයිකල් වෙනුවෙන් මා ඉදිරිපත් වූ නිසා අපට හානියක් නොකරාවි. නමුත් මා ඔවුන්ව පාවා දුන් බව ඔවුන් දැනගතහොත් ඇලිස් ඔවුන් අපට කිසිම අනුකම්පාවක් දක්වන්නේ නැහැ. ජෝන් ඔබට ඇත්තේ එකම එක යුතුයකමයි. එය පවතින්නේ නීත්‍යානුකූල බලධාරියාගේ පාර්ශවය වෙනුවෙන්. ඔබ කපිතාන්වරයාට අනතුරු නොයගුවහොත් මින් ඉදිරියට සිදුවන ඕනෑම දෙයකට ඔබත් සැලසුම් කළ අයෙකු මෙන්ම වගකිව යුතුයි. ඔයාට තේරෙන්නේ නැහැ ක්ලේටන් පිළිතුරු දුන්නේය. මම මේ හිතන්නේ ඔයා ගැන මගේ පළමු යුතුයකම තියෙන්නේ ඔයා වෙනුවෙන්. කපිතාන්වරයා මේ තත්වය උදා කරගත්තේ ඔහුමයි. ඉතින් ඔහුගේම මෝඩකමෙන් ඔහුව බේරා ගැනීමට ගොස් කිසිසේත් සාර්ථක නොවන උත්සාහයක් වෙනුවෙන් මගේ බිරිඳව සිතාගත නොහැකි බිහිසුණු අත්දැකීමකට ඇද දමන්නේ. මේ මිනිමරු කණ්ඩායම ෆුවල්ඩා නැවේ පාලනය අතට ගත්තොත් මොනවා වේද කියලා ඔයාට අදහසක් නැහැ. රාජකාරිය කියන්නේ රාජකාරිය ජෝන් කිසිම තර්කයකින් එය වෙනස් කරන්න බෑ. ඉංග්‍රීසි වංශාධිපතියෙකුට සිය පැහැදිලි රාජකාරිය මගහැරීමට මා වගකිව යුතු වුවහොත් මා ඉතා අසමත් බිරිඳක් වේවි. මින් ඇති විය හැකි අනතුර මට වැටහෙනවා නමුත් මට ඔබ සමග එයට මුහුණ දිය හැකි. ඔයා කැමති විදිහකට වෙද්දෙන් එහෙනම් ඔහු සිනාසෙමින් පැවසීය. සමහර විට අපි නැති ප්‍රශ්න ඇති කරගන්නවා ඇති. මේ නැවේ පෙනුම ගැන මම ඊතරම් කැමැත්තක් නැතත් තත්වය ඊතරම්ම නරක නැති වෙන්නත් පුළුවන්. සමහර විට අර පැරණි නාවිකයා පැවසුවේ සත්‍ය කරුණු නෙවෙයි ඔහුගේ දුෂ්ට හදවතේ ඇති ආශාවන් වෙන්නත් පුළුවන්. මීට අවුරුදු 100කට පෙර මහා මුහුදේ මෙවැනි නැව් කැරලි සාමාන්‍ය දෙයක් වෙන්න ඇති.
නමුත් මේ 1888 වර්ෂයේදී එවැනි දෙයක් සිදුවීමට ඇති ඉඩකඩ ඉතා අඩුයයි. අන්න කපිතාන්වරයා දැන් ඔහුගේ කුටියට යනවා. මම ඔහුට අනතුරු අඟවනවා නම් මේ අප්‍රසන්න කාර්යය ඉක්මනින් ඉවර කරලා දාන එක හොඳයි. මොකද මට ඒ තිරිසනා එක්ක කතා කරන්න පොඩ්ඩක්වත් කැමැත්තක් නැහැ. එසේ පවසමින් ඔහු කපිතාන්වරයා ගිය දෙසට නොසැලකිලිමත් ලෙස ඇවිද ගිය අතර මොහොතකට පසු ඔහුගේ කුටියේ දොරට තට්ටු කළේය. ඇතුළට එන්න අර රළු නිලධාරියාගේ ගොරෝසු හඬ ඇසුනි. ක්ලේටන් ඇතුළු වී තමා පිටුපසින් දොර වැසූ පසු. මොකද? මම අද අහන්න ලැබුණු කතාවක සාරාංශයක් වාර්තා කරන්න ආවේ. එහි සත්‍යතාවක් නැති වෙන්න පුළුවන් නමුත් ඔබ කල්තියා සූදානම්ව සිටීම හොඳයි කියා මට හිතෙනවා. කෙටියෙන් කිවහොත් මිනිසුන් ඉන්නේ නෑ කැරැල්ලක් සහ මිනීමැරුම් සැලසුම් කරමින. ඒක බොරුවක්. කපිතාන්වරයා ගර්ජනා කළේය. ඔබ නැවතත් මේ නැවේ විනයට අත පෙවීමට හෝ ඔබට අදාළ නැති දේවලට මැදිහත් වීමට උත්සාහ කරනවා නම් එහි ප්‍රතිවිපාක විඳීමට සූදානම් වන්න. ඔබ ඉංග්‍රීසි වංශාධිපතියෙක් වුණත් නැතත් මට කමක් නැහැ. මේ නැවේ කපිතාන් මමයි. මෙතැන් සිට ඔබේ නහය මගේ වැඩවලට ඔබන්න එපා. කපිතාන්වරයා කතරම් කෝපයට පත් වී සිටියේ දෙයක් ඔහුගේ මුහුණ තදදම් පැහැයට හැරී තිබුණි. ඔහු සිය අවසන් වචන ඉතා ඉහළ හඬින් කෑ ගැසූ අතර එක් අතකින් මේසයට තදින් ගසමින් අනෙක් අත ක්ලේටන්ගේ මුහුණට දිගු කරමින් තර්ජනය කළේය. ග්‍රේස්ටෝක් කිසිදු චකිතයක් නොපෙන්වා ඒ වියරු වැටුණු මිනිසා දෙස කෙලින්ම බලා සිටියේය. කපිතාන් බිලින්ග්ස් ඔහු අවසානයේ ඉතා සෙමින් හා සැහැල්ලුවෙන් පැවසිය මගේ අවංකකමට ඔබ මට සමාව දෙනවා නම් මට කියන්න තියෙන්නේ ඔබ මෝඩයෙක් බවයි. එසේ පවසා ඔහු තමාටම ආවේනික වූ එම නොසැලකිලිමත් විලාසයෙන්ම හැරී කපිතාන්වරයාගෙන් ඉවත්ව ගියේය. බිලින්ග්ස් වැනි පන්තියක මිනිසෙකුගේ කෝපය ඇවිස්සීමට දරුණු බැන වැදීමකට වඩා මෙවැනි හැසිරීමක් සමත් විය. ක්ලේටන් කපිතාන්වරයාව සමාදානයට පත් කිරීමට උත්සාහ කළේ නම් කපිතාන්වරයා තමාගේ ඉක්මන් කෝපය ගැන පසුතැවීමට ඉඩ තිබුණි. නමුත් දැන් ඔහුගේ කෝපය ක්ලේටන් විසින් අත්හැර ගිය ඒ දැඩි මට්ටමේම නොවෙනස්ව පවතින අතර ඔවුන් දෙදෙනාටම යහපතක් පිණිස එක්ව වැඩ කිරීමට තිබූ අවසාන අවස්ථාවද ගිලිහී ගියේය. හොඳයි ඇලිස් ක්ලේටන් නැවත තම බිරිඳ වෙත පැමිණ පැවසිය මගේ මහන්සිය අපතේ ගියා. ඒ මිනිහා කිසිම කෘතගුණයක් නැති කෙනෙක් බව ඔප්පු කළා. හරියට පිස්සු බල්ලෙක් වගේ මගේ ඇබට පැන්න. ඔහුටයි ඔහුගේ මේ කාලකන්ණි නැවටයි ඕනෑම දෙයක් වෙද්දෙන් මට දැන් ඒකෙන් වැඩක් නැහැ. අපි මේකෙන් ආරක්ෂිතව පිටව යනතුරු මම මගේ ශක්තිය වැය කරන්නේ අපේම යහපත ගැන සොයා බලන්නයි. මම හිතන්නේ ඒ වෙනුවෙන් කළ යුතු පළමු පියවර තමයි අපේ කුටියට ගිහින් මගේ රිවෝල්වර පරීක්ෂා කර බලන එක. අපේ ලොකු තුවක්කු සහ පතොරම් නැවේ බඩු ගබඩාවේ අසුරා තිබීම ගැන මම දැන් කනගාටු වෙනවා. ඔවුන්ගේ කුටියට ගිය විට ඒ ඉතා අවුල් සහගත තත්වයක පවතිනු ඔවුහු දුටහ. විවෘත කරන ලද පෙට්ටි සහ බෑග්වල තිබූ ඇඳුම් කුඩා කාමරය පුරා විසිරී තිබූ අතර ඔවුන්ගේ ඇඳන් පවා කැබලිවලට ඉරා දමා තිබුණි. පෙනෙන විදිහට අපට වඩා කෙනෙකුට අපේ බඩු බාහිරාදිය ගැන උනන්දුවක් තිබිලා තියෙනවා ක්ලේටන් පැවසිය. ඇලිස් අපි බලමු මොනවද අඩු වෙලා තියෙන්නේ කියලා. සවිස්තරාත්මක සෝදිසියකින් පසු හෙළි වූයේ ක්ලේටන්ගේ රිවෝල්වර දෙක සහ ඔහු ඒවා වෙනුවෙන් වෙන් කර තබාගත් පතොරම් ස්වල්පය හැර වෙනත් කිසිවක් සොරකම් කර නොමැති බවයි. ඔවුන් ඉතිරි කරලා යාවි කියලා මම වැඩියෙන්ම ප්‍රාර්ථනා කරපු දේවල් තමයි ඒ දෙක ක්ලේටන් කීවේය. ඔවුන් ඒ දේවල් විතරක්ම ගෙනියන්න පෙළඹුණු එක පිටුපස අරපතල අන්තරායක් තියෙනවා. අපි දැන් මොකද කරන්නේ ජෝන්? ඔහුගේ බිරිඳ ඇසුවාය. සමහර විට මධ්‍යස්ථව සිටීම අපට ඇති හොඳම අවස්ථාව බව ඔබ පැවසූ දේ හරි වෙන්න ඇති. නිලධාරීන්ට පුළුවන් වුණොත් මේ කැරැල්ල වළක්වන්න අපිට බය වෙන්න දෙයක් නැහැ. ඒ වගේම කැරලිකරුවන් ජයග්‍රහණය කළොත් අපට ඇති එකම සුළු බලාපොරොත්තුව වෙන්නේ අපි ඔවුන්ට බාධා කිරීමට හෝ ඔවුන්ව අමනාප කිරීමට උත්සාහ නොකර සිටීමයි. ඔබ කියන එක හරි ඇලිස්. අපි කිසිම පැත්තකට නැතුව මැද මාවතේ ඉමු. ඔවුන් තම කුටිය පිළිවෙල කිරීමට පටන්ගත් විට ක්ලේටන් සහ ඔහුගේ බිරිඳ එකවරම දුටුවේ දොරට යටින් නෙරා ඇති කඩදාසි කැබැල්ලක කොනකි. ක්ලේටන් එය ගැනීමට නැමින විට එය තවදුරටත් කාමරය තුලට තල්ලුවන බව දැක ඔහු පුදුමයට පත්විය. පිටත සිටින කවුරුන් හෝ එය ඇතුළට තල්ලු කරන බව ඔහුට වැටහුණි. ඔහු වහාම සහ නිශ්ශබ්දව දොර දෙසට පියවර තැබිය. නමුත් ඔහු දොර විවෘත කිරීමට එහි මිට අල්ලනවත් සමගම ඔහුගේ බිරිඳගේ අත ඔහුගේ මැණික් කටුව මත වැදුනි. එපා ජෝන් ඇය රහසින් කීවාය. ඔවුන්ට අවශ්‍ය නැහැ පෙනී සිටින්න ඒ වගේම අපටත් ඔවුන්ව දැකීමෙන් වැඩක් නැහැ. අමතක කරන්න එපා අපි ඉන්නේ මැද මාවතේ කියලා. ක්ලේටන් සිනාසී ඔහුගේ අත පහතට දැමුවේය. ඒ අනුව ඔහු ඒ කුඩා සුදු කඩදාසි කෑල්ල දොර අසල බිම ස්ථාවරව නතරවන තෙක් බලා සිටියා. ඉන්පසු ක්ලේටන් නැමී එය අතට ගත්තේය. එය රළු ලෙස හතරැස් හැඩයට නැමූ කිලිටි වූ සුදු කඩදාසි කැබැලකි. එය දිග හැරි විට ඔවුන්ට දක්නට ලැබුණේ ඉතා අපැහැදිලි ලෙස අකුරු ලිවීමට හුරු නැති අයෙකු විසින් ඉතා අපහසුවෙන් ලියන ලද රළු පණිවිඩයකි.
එහි අන්තර්ගතය වූයේ රිවෝල්වර අතුරුදහන් වීම පිළිබඳව වාර්තා කිරීමෙන් හෝ අර මහලු නාවිකයා ඔවුන්ට පැවසූ දේ නැවත කීමෙන් වළකින ලෙස ක්ලේටන් යුවලට කළ අනතුරු ඇගවීමකි. එසේ නොකළහොත් ඔවුන්ට අත්වන්නේ මරණය බව එහි සඳහන් විය. මම හිතන්නේ අපිට දැන් හොඳ ළමයි වගේ ඉන්න සිද්ධ වෙයි ක්ලේටන් කනගාටුදායක සිනහවක් සමග පැවසිය. අපිට දැන් කරන්න පුළුවන් එකම දේ තමයි ඉවසීමෙන් යුතුව ඉදිරියට මොනවා වේද කියලා බලාගෙන ඉන්න එක. දෙවන පරිච්ඡේදය. වැඩි කලක් බලා සිටීමට සිදු නොවිය. ඊළඟ දින උදෑසන ක්ලේටන් උදෑසන ආහාරයට පෙර තමා පුරුදු පරිදි කරන සක්මන සඳහායි තට්ටුවට පැමිණෙනවත් සමගම වෙඩි හඬක් ඇසුණු අතර ඉන්පසු තවත් වෙඩි හඬවල් කිහිපයක්ම දෝංකාර දුන්නේය. ඔහුගේ දැසට හමු වූ දර්ශනයෙන් ඔහුගේ දරුණුතම බිය සැබෑ වී ඇති බව තහවුරු විය. නිලධාරීන් කිහිප දෙනා ඉදිරිපිට හුවල්ඩා නැවේ මුළු නාවික කණ්ඩායමම පෙළ ගැසී සිටි අතර ඔවුන් මෙහෙයවනු ලැබුවේ කළු මයිකල් විසිනි. නිලධාරීන්ගෙන් එල්ල වූ පළමු වෙඩි ප්‍රහාරයත් සමග නාවිකයෝ ආවරණය ලබා ගැනීම සඳහා දිව ගියහ. ඉන්පසු කුඹගස් සුක්කානම් කුටිය සහ අනෙකුත් කුටි පිටුපස සැගවී සිටිමින් ඔවුහු නැවේ පාලනය අතැතිව සිටි ඒ වෛරයට පාත්‍ර වූ මිනිසුන් 5 දෙනා වෙත පෙරලා වෙඩි තැබූහ. කපිතානරයාගේ රිවෝල්වරයෙන් එල්ල වූ වෙඩි පහරින් නාවිකයන් දෙදෙනෙකු ඇද වැටුනි. ඔවුන් දෙපිරිස අතර මැද වැටී සිටියහ. නමුත් එවිටම පළමු සහකාර නිලධාරියා මුහුණින් බිම ඇද වැටුණු අතර කළු මයිකල්ගේ අනින් කැරලිකරුවන් ඉතිරිව සිටි නිලධාරීන් සෝ දෙනා වෙත කඩා වැදුණා. නාවිකයන් සතුව තිබුණේ ගිනි අවි 6ක් පමණි. එබැවින් ඔවුන්ගෙන් වැඩි දෙනෙක් බෝට්ටු කොකු පොරෝ කෙටේරි සහ යකඩ ඉනි අත ඇතිව සිටියහ. කැරලිකරුවන් කඩා වදින විට කපිතාන්වරයා සිය රිවෝල්වරයේ උණ්ඩ අවසන් වී එය නැවත පුරවමින් සිටියේය. දෙවන සහකාර නිලධාරියාගේ තුවක්කුව හිර වී තිබුණි. එබැවින් වියරු වැටි කඩා වදින නාවිකයන්ට එරෙහිව තිබුණේ අවි 2ක් පමණි. නිලධාරීන් දැන් ඔවුන් දෙසට එන මාරාන්තික ප්‍රහාරය හමුවේ පසුපසට පසුබැසීමට පටන් ගත්තා. දෙපිරිසම භයානක ලෙස පරුෂ වචනයෙන් බැන ගනිමින් සිටි අතර ගිනි අවුවල හඬක් තුවාල ලැබුවන්ගේ මරහඬත් සමග හුවල්ඩා නැවේ තට්ටුව උන්මත්තකාගාරයක් බඳු විය. නිලධාරීන්ට පසුපසට පියවර 10ක් තැබීමට පවා ඉඩක් නොලැබුණි. දැවැන්ත කළු ජාතිකයෙකු අත වූ පොරෝ පහරකින් කපිතාන්වරයාගේ නළල සිට නිකට දක්වා දෙබෑ වී ගිය අතර මොහොතකින් අනෙක් අයද වෙඩි පහරවල් සහ දරුණු පහර දීම් මැද ඇද වැටී මිය ගියහ. හුවල්ඩා නැවේ කැරලිකරුවන්ගේ කාර්යය ඉතා කෙටි මෙන්ම බිහිසුණු විය. මේ සියල්ල සිදුවන අතරතුර ජෝන් ක්ලේටන් හරියට කිසිදු උනන්දුවක් නැති ක්‍රිකට් තරගයක් නරඹන්නෙකු මෙන් පියගැට පෙළ අසලට වී නොසැලකිලිමත් ලෙස සියදුම් පයිප්පය උරිමින් සිටියේය. අවසාන නිලධාරියාත් ඇද වැටුණු පසු තම බිරිඳ පහළ කුටියේ තනිව සිටින බැවින් නාවිකයන් ඇය අසලට යාමට පෙර ඇය වෙත යාමට කාලය පැමිණ ඇතැයි ඔහු සිතුවේය. පිටතින් සංසුන්ව සහ නොසැලකිලිමත් ලෙස පෙනුනද ක්ලේටන් ඇතුළතින් මහත් කනස්සල්ලට පත්ව සිටියේය. මන්ද ඉරණම විසින් තමන්ව අනුකම්පාවකින් තොරව ඇද දමා ඇති මේ නූගත් අර්ධ තිරිසන් මිනිසුන් අතින් තම බිරිඳගේ ආරක්ෂාවට කුමක් වේදැයි ඔහු බිය වූ බැවිනි. ඔහු පියගැට පෙළින් පහළට බැසීමට හැරෙන විට තම බිරිඳ තමාට ඉතා සමීපව පියගැට පෙළ මත සිටගෙන සිටිනු දැක ඔහු පුදුමයට පත්විය. ඇලිස් ඔයා කොච්චර වෙලාවක ඉඳන්ද මෙතන ඉන්නේ? පටන් ගත්ත වෙලාවේ ඉඳන්ම ඇය පිළිතුරු දුන්නාය. ජෝන් මේක කොච්චර බිහිසුණුද? අනේ කොච්චර බිහිසුණුද? මේ වගේ මිනිස්සුන්ගෙන් අපිට මොන වගේ දෙයක් බලාපොරොත්තු වෙන්න පුළුවන්ද? උදේ ආහාරය ලැබේ කියලා මම හිතනවා ඇගේ බිය දුරු කිරීමට උත්සාහ කරමින් ඔහු ධෛර්ය සම්පන්නව සිනාසෙමින් පිළිතුරු දුන්නේය. අඩුම තරමින් ඔහු තවදුරටත් පැවසුවේ මම ඔවුන්ගෙන් ඒ ගැන අහන්නයි යන්නේ. ඇලිස් මාත් එක්ක එන්න. අපිට ඔවුන්ගෙන් ගෞරවනීය සැලකීමක් මිස වෙනත් දෙයක් බලාපොරොත්තු නොවන බව ඔවුන්ට පෙන්විය යුතුය. ඒ වන විට නාවිකයන් මියගිය සහ තුවාල ලැබූ නිලධාරීන්ව වට කරගෙන සිටි අතර කිසිදු පක්ෂපාතීත්වයක් හෝ අනුකම්පාවක් නැතිව පණ ඇති සහ නැති සියල්ලන්ව නැවෙන් මුහුදට විසි කිරීමට පටන් ගත්තා. එමෙන්ම කිසිදු හදවතක් නැති අයුරින් ඔවුන් තම සගයන්ගේ මියගිය සහ මියයමින් සිටි සිරුරුද මුහුදට දමා නිම කළා. එසැනින් නාවිකයෙකුට එදෙසට එන ක්ලේටන් යුවලව ඇස ගැසුනි. මෙන්න මාළුවන්ට තවත් දෙන්නෙක්. යයි කෑගසමින් ඔහු එසවූ පොරවක්ද සහිතව ඔවුන් දෙසට දිව ආවේය. නමුත් කළු මයිකල් ඔහුට වඩා වේගවත් විය. එම නාවිකයාට පියවර 6ක්වත් තැබීමට පෙර කළු මයිකල්ගේ වෙඩි පහරක් ඔහුගේ පිටට වැදුණු අතර ඔහු එතැනම ඇද වැටුනි. මහ ගෙරවුම් හඬකින් අනෙක් අයගේ අවධානය තමා වෙත යොමු කරගත් කළු මයිකල් ග්‍රේස්ටෝක් සාමිවරයාව සහ ආර්යාව පෙන්වමින් මෙසේ කෑ ගැසුවේය. මුන් දෙන්නා මගේ යාළුවෝ. මුන්ට කරදර කරන්න එපා. තේරුණාද? දැන් මේ නැවේ කපිතාන් මමයි. මම කියන දේ තමයි වෙන්න ඕනේයයි පැවසූ ඔහු ක්ලේටන් දෙසට හැරී ඔයාලගේ පාඩුවේ ඉන්න එතකොට කවුරුත් ඔයාලට කරදර කරන්නේ නැහැයයි පවසා තම සගයන් දෙස තර්ජනාත්මක බැල්මක් හෙළුවේය. ක්ලේටන් යුවල කළු මයිකල්ගේ උපදෙස් කෙතරම් හොඳින් පිළිපැද්දේද යත් ඔවුන්ට නාවිකයන්ව දකින්නට ලැබුණේ ඉතා කලාතුරකිනි. එමෙන්ම එම මිනිසුන් සැලසුම් කරමින් සිටි දේ ගැන ඔවුන් කිසිවක් දැන සිටියේද නැත.
කැරලිකරුවන් අතර ඇති වූ රණ්ඩු දබර සහ වාද විවාදවල දුර්වල හඬවල් ඔවුන්ට වරින් වර ඇසුණු අතර අවස්ථා දෙකකදී නිහඬ වාතාවරණය බිඳලමින් වෙඩි හඬවල්ද ඇසුණි. නමුත් කළු මයිකල් මෙම මිනීමරු කණ්ඩායමට සුදුසු නායකයෙකු වූ අතර ඔහු සියල්ලන්ම තම පාලනය යටතේ තබා ගැනීමට සමත් විය. ණය නිලධාරීන් ඝාතනය කර පස්වන දිනයේදී මුරකරුවෙකුට ගොඩබිමක් දක්නට ලැබුණි. එය දූපතක්ද නැතිනම් ප්‍රධාන ගොඩබිමක්ද යන්න කළු මයිකල් දැන සිටියේ නැත. නමුත් එම ස්ථානීය පදිංචියට සුදුසු දැයි පරීක්ෂා කිරීමෙන් පසු ක්ලේටන් සහ ඇලිස් ආර්යාව ඔවුන්ගේ බඩුබාහිරාදිය සමග එහි ගොඩ බැස්වීමට නියමිත බව ඔහු ක්ලේටන්ට දැනුම් දුන්නේය. ඔයාලට මාස කිහිපයක් එහෙ ඉන්න වේ ඔහු පැහැදිලි කළේය. ඒ කාලය ඇතුළත අපිට පුළුවන් වෙයි කොහේ හරි ජනාවාස තියෙන වෙරළකට ගිහින් ටිකක් විසිරිලා යන්න. ඊට පස්සේ මම බලන්නම් ඔයාලා ඉන්න තැන ගැන ඔයාලගේ ආණ්ඩුවට දැනුම් දෙන්න. එතකොට ඔවුන් ඉක්මනින්ම යුද නැවක් එවලා ඔයාලව රැගෙන යාවි. ප්‍රශ්න ගොඩකට උත්තර දෙන්නේ නැතුව ඔයාලව ශිෂ්ට සම්පන්න ලෝකයකට ගොඩබස්වන එක ලේසි වැඩක් නෙවෙයි. අපේ ගාව ඒවට දීමට තරම් පිළිගත හැකි උත්තරක් නැහැ. වනචාරී සතුන්ට සහ සමහර විට ඊටත් වඩා වනචාරී මිනිසුන්ට ගොදුරු වීමට ඉඩ හැර තමන්ව නොදන්නා වෙරළකට ගොඩබැස්වීමේ අමානුෂිකත්වය ගැන ක්ලේටන් කරුණු පැහැදිලි කළේය. නමුත් ඔහුගේ වචනවලින් පළක් නොවූ අතර ඉන් කළු මයිකල් තවත් කෝපයට පත්විය. එබැවින් ඔහුට නිහඬ වීමටත් මෙම නරක තත්වයෙන් තමන්ට කළ හැකි උපරිමය කිරීමටත් සිදුවිය. පස්වරු 3ට පමණ ඔවුන් ගොඩබිම වට වූ වරායක් බඳු මුහුදු බොක්කක් ඉදිරිපිට වූ ඉතා ලස්සන වනාන්තර සහිත වෙරළක් අසලට පැමිණියහ. හුවල්ඩා නැව ආරක්ෂිතව එම ඇතුල්වීම හරහා ගෙන යා හැකිදැයි පරීක්ෂා කර බැලීම සඳහා කළු මයිකල් කුඩා බෝට්ටුවක මිනිසුන් පිරිසක් යැවීය. පැයකට පමණ පසු ඔවුන් ආපසු පැමිණ වාර්තා කළේ එම ඇතුල්වීමේ මෙන්ම කුඩා බොක්කේ ඇතුළතද ගැඹුරු ජලය ඇති බවයි. අඳුර වැටීමට පෙර එම වරායේ නිසල වූ කැඩපතක් වැනි ජල තලයේ හුවල්ඩා නැව ඉතා සාමකාමීව නැංගුරම්ලා තිබුණි. වටපිටාවෙහි වූ වෙරළ තීරයන් අර්ධ නිවර්තන කලාපීය හරිත වර්ණයෙන් අලංකාර වී තිබූ අතර ඈතින් පෙනෙන භූමිය සාගර මට්ටමේ සිට කඳු සහ තැනි තලා ලෙස ඉහළට එසවී තිබුණි. ඒ සෑම තැනක්ම පාහේ නොඉඳුල් ප්‍රාථමික වනාන්තර වලින් වැසී තිබුණි. මිනිස් වාසයක කිසිදු සලකුණක් දක්නට නොලැබුණද මෙම භූමියට මිනිස් ජීවිතයක් පහසුවෙන් නඩත්තු කළ හැකි බවට සාක්ෂි හමු විය. හුවල්ඩා නැවේ තට්ටුවේ සිට බලා සිටින්නන්ට වරින් වර දැකගත හැකි වූ බහුල පක්ෂි සහ සත්ව ජීවිත මෙන්ම වරායට ගලා බසින කුඩා ගංගාවක දීප්තියද ඒ බව සනාථ කළේය. එමගින් පිරිසිදු මිරිදිය ජලය ඕනෑතරම් ලබාගත හැකි බව සහතික විය. රාත්‍රිය උදා වෙද්දී ක්ලේටන් සහ ඇලිස් ආර්යාව තවමත් ණය අද්දරට වී තමන්ගේ අනාගත වාසස්ථානය දෙස නිහඬව බලා සිටියහ. මහ වනාන්තරයේ අඳුරු සෙවණැලි අතරින් වනචාරී සතුන්ගේ ශබ්ද ඇසෙන්නට විය. සිංහයෙකුගේ ගැඹුරු ගර්ජනය සහ වරින් වර ඇසෙන දිවියෙකුගේ තියුණු කෑගැසීම ඒ අතර විය. ඉදිරියට එන බිහිසුණු රාත්‍රීන්හිදී මෙම වනචාරී හා පාළු වෙරළේ තනි වූ පසු තමන්ට මුහුණ දීමට සිදුවන බිහිසුණු බව සිතා බියට පත් වූ ඇලිස් සිය සැමියාට තවත් සමීප වූවාය. පසුව එදින රාත්‍රියේ කළු මයිකල් ඔවුන් වෙත පැමිණ පසුදින ගොඩබෑම සඳහා සූදානම් වන ලෙස උපදෙස් දුන්නේය. ඔවුන්ව මිත්‍රශීලී මිනිසුන් හමුවිය හැකි ශිෂ්ටාචාරයට සමීප වඩාත් ආගන්තුක සත්කාර ඇති වෙරළකට රැගෙන යන ලෙස ඔහුගෙන් ඉල්ලා සිටියහ. නමුත් කිසිදු බැගෑපත් වීමකින් තර්ජනයකින් හෝ තෑගි බෝග දීමේ පොරොන්දුවකින් ඔහුව සලිත කළ නොහැකි විය. ඔයාලා දන්නවම මරලා දානවා දකින්නවාට වඩා වෙන දෙයක් කැමති එකම මිනිහා මේ නැවේ ඉන්නේ මම විතරයි. අපේ බෙල්ල බේරාගන්න තියෙන හොඳම ක්‍රමය ඒක බව මම දැනගත්තත් කළු මයිකල් කියන්නේ කරපු උදව්වක් අමතක කරන මිනිහෙක් නෙවෙයි. ඔයාලා එක පාරක් මගේ පණ බේරුවා ඒ වෙනුවෙන් මම ඔයාලගේ පණ බේරනවා. හැබැයි මට කරන්න පුළුවන් එච්චරයි. මගේ මිනිස්සු මීට වඩා දෙයකට ඉඩ දෙන්නේ නැහැ. අපි ඔයාලව ඉක්මනින් ගොඩ බැස්සුවේ නැත්නම් ඔවුන් මේ දෙන අවස්ථාව ගැන පවා Tamanගේ අදහස වෙනස් කරගන්න පුළුවන්. මම ඔයාලගේ හැම බඩුවක්ම උයන පිහින උපකරණ කූඩාරම් හදාගන්න පරණ රුවල් රෙදි සහ පළතුරු හෝ දඩයම් සොයාගන්නාත් එක්ක අවශ්‍ය කෑම බීම ඔයාලා එක්ක ගොඩබිමට යවන්න. ආරක්ෂාවට තුවක්කු තියෙන නිසා උදව් ලැබෙනකම් ඔයාලට මෙහි ලේසියෙන් ජීවත් වෙන්න පුළුවන් වෙයි. මම ආරක්ෂිතව සැගවුණු පස්සේ ඔයාලා ඉන්න තැන ගැන බ්‍රිතාන්‍ය රජයට දැනුම් දෙන්නම්. මට හරියටම තැන කියන්න බැහැ මොකද මමවත් මේ කොහෙද කියලා දන්නේ නැහැ. ඒත් ඔවුන් ඔයාලව හොයාගනීවි. ඔහු පිටව ගිය පසු ඔහු අනාගතය පිළිබඳ අඳුරු සිතුවිලි වලින් පීඩිතව නිහඬව පහළ කුටියට ගියහ. කළු මයිකල් Taman ඉන්නා තැන බ්‍රිතාන්‍ය රජයට දැනුම් දීමට අල්ප මාත්‍රයක හෝ අදහසක් ඇති බව ක්ලේටන් විශ්වාස කළේ නැත. එමෙන්ම පසුදින ඔවුන්ගේ බඩුබාහිරාදිය රැගෙන ගොඩබිමට එන නාවිකයන් අතින් කිසියම් ද්‍රෝහිකමක් සිදුවේදයි ඔහුට සැකයක් තිබුණි. කළු මයිකල්ගේ ඇස් පනා පිට නොවුනත් ඔහුගේ මිනිසුන් ඕනෑම අයෙකුට Tamanව මරා දැමිය හැකිය. එමෙන්ම ඔවුන් එම ඉරණමෙන් බේරුණත් ඊට වඩා දරුණු අනතුරුවලට මුහුණ දීමට සිදු නොවේද. ඔහු ශක්තිමත් ක්‍රීඩාශීලී මිනිසෙකු වූ බැවින් තනිවම නම් වසර ගණනාවක් වුවද ජීවත් වීමට බලාපොරොත්තු විය හැකිය.
නමුත් ඇලිස් ගැන සහ ඉතා ඉක්මනින් මේ වනචාරී ලෝකයේ දුෂ්කරතා මැද මෙලොවට බිහිවීමට නියමිත ඒ කුඩා පණ ගැන කුමක් කිව හැකිද? තමන් පත්ව ඇති මෙම අසරණ භාවය සහ තත්වයේ බැරෑරුම්කම ගැන සිතන විට ඔහු වෙවුලා ගියේය. නමුත් ඒ අඳුරු වනාන්තරයේ ගැඹුරේ ඔවුන් දෙස බලා සිටින බිහිසුණු සැබෑ අත්දැකීම් කල්තියා දැකීමෙන් වළක්වා ගත්තේ දේව මෑණියන්ගේ හෝ දෛවයේ අනුකම්පාව නිසා විය යුතුය. පසුදින උදෑසනම ඔවුන්ගේ බොහෝ පෙට්ටි සහ බඩු බාහිරාදිය නැයි තට්ටුවට ගෙන එනු ලැබූ අතර ගොඩබිමට ප්‍රවාහනය කිරීම සඳහා සූදානම් කර තිබූ කුඩා බෝට්ටු වෙත පහත් කරන ලදී. ක්ලේටන් යුවල සිය නව නිවහනෙහි වසර 5ක සිට 8ක පමණ කාලයක් පදිංචිව සිටීමට බලාපොරොත්තු වූ බැවින් ඔවුන් සතුව විශාල ප්‍රමාණයක් සහ විවිධ වර්ගයේ බඩු බාහිරාදිය තිබුණි. ඒ අනුව ඔවුන් රැගෙන ආ අත්‍යවශ්‍ය දෑට අමතරව බොහෝ සුකෝපභෝගී දෑද එහි විය. ක්ලේටන් යුවලට අයත් කිසිදු දෙයක් නැවේ ඉතිරි නොකළ යුතු බවට කළු මයිකල් තීරණය කර තිබුණි. ඔහු එසේ කළේ ඔවුන් කෙරෙහි වූ අනුකම්පාව නිසාද නැතහොත් ඔහුගේම ස්වයංලාභ ප්‍රයෝජන සඳහාද යන්න පැවසීම අපහසුය. මන්ද අතුරුදහන් වූ බ්‍රිතාන්‍ය නිලධාරියෙකු සතු දේ සැක සහිත නෞකාවක තිබීම ලොව ඕනෑම ශිෂ්ට සම්පන්න වරායකදී පැහැදිලි කිරීමට ඉතා අපහසු කරුණක් වන බැවිනි. තම අභිප්‍රාය ඉටු කර ගැනීම සඳහා ඔහු කෙතරම් උනන්දු වූවාදයක් නාවිකයන් සතුව තිබූ ක්ලේටන්ගේ රිවෝල්වර පවා නැවත ලබා දී ඔහුට බාර කරන ලෙස ඔහු බල කළේය. කුඩා බෝට්ටුවලට ලුණු දැමූ මස් සහ බිස්කට් ද අල සහ බෝංචි ස්වල්පයක් ද ගිනිකූරු ඉහුම් පිහුම් භාජන මෙවලම් පෙට්ටියක් සහ කළු මයිකල් පොරොන්දු වූ පැරණි රුවල් රෙදිද පටවන ලදී. ක්ලේටන් සැක කළ දේටම බිය වන්නාක් මෙන් කළු මයිකල්ද ඔවුන් සමග ගොඩබිමට පැමිණියේය. නැවේ බැරල්වලට මිරිදිය ජලය පුරවාගත් කුඩා බෝට්ටු නැවත හුවල්ඩ නැව දෙසට තල්ලු කරන විට ඔවුන්ගෙන් සමුගත් අවසන් පුද්ගලයා වූයේ ඔහුය. බොක්කේ නිසල දිය මත බෝට්ටු සෙමින් ඇදී යන විට ක්ලේටන් සහ ඔහුගේ බිරිඳ නිහඬව ඒවා දෙස බලා සිටියහ. ඔවුන් දෙදෙනාගේම සිත් තුළ පැවතියේ ඉදිරියේදී සිදුවීමට නියමිත විපත්තියක් පිළිබඳ හැඟීමක් සහ දැඩි බලාපොරොත්තු රහිත බවකි. එහෙත් ඔවුන්ට පිටුපසින් පහත් කඳු වැටියක කෙළවර සිට තවත් දැස් කිහිපයක් ඔවුන් දෙස බලා සිටියේය. ඒවා රළු බැම යටින් දිලිසෙන එකිනෙකට සමීපව පිහිටි දුෂ්ට දැස් සමූහයකි. පුවල්ඩ නැව වරායේ පටු දොරටුවෙන් පිටතට ගොස් ඉදිරියට නෙරා තිබූ ගොඩබිම් තුඩුවකට මුවා වී නොපෙනී ගිය සැනින් ඇලිස් ආර්යාව ක්ලේටන්ගේ බෙල්ල බදාගෙන පාලනය කරගත නොහැකි ලෙස ඉකිබිඳ හදන්නට වූවාය. ඇයන කැරැල්ලි අනතුරුවලට නිර්භීතව මුහුණ දුන්නාය. වීරෝදාර චිත්ත ශක්තියකින් යුතුව බිහිසුණු අනාගතය දෙස බැලුවාය. නමුත් දැන් සම්පූර්ණ හුදෙකලාවේ බිහිසුණු බව Taman වෙත පැමිණ ඇති බැවින් ඇගේ වෙහෙසට පත් ස්නායු පද්ධතිය බිඳ වැටි එම කම්පනය පිටතට පැමිණියේය. ඔහු ඇගේ කඳුළු නැවැත්වීමට උත්සාහ කළේ නැත. දිගු කලක් සිර කරගෙන සිටි මෙම හැඟීම් මුදා හැරීම ස්වභාව ධර්මයට ඉඩ දීම වඩා යහපත් විය. තවමත් කුඩා දරුවෙකුට වඩා මඳක් වැඩිමහල් වූ ඒ තරුණියට නැවත තමාව පාලනය කර ගැනීමට බොහෝ වේලාවක් ගත විය. අනේ ජෝන් ඇය අවසානයේ කෑගැසුවාය මෙය මොනතරම් බිහිසුණුද? අපි දැන් මොකද කරන්නේ? අපි මොකද කරන්නේ? ඇලිස් අපට කරන්න තියෙන්නේ එකම එක දෙයයි ඔහු හරියට තම නිවසේ සුවපහසු විසිත්ත කාමරයේ වාඩි වී සිටින්නාක් මෙන් ඉතා සංසුන්ව කතා කළේ ඒ තමයි වැඩ කිරීම. වැඩ කිරීම තමයි අපේ ගැලවීම. අපිට සිතන්න කාලයක් ඉතිරි කර නොගත යුතුයි මන්ද ඒ දෙසට ගියහොත් අපට උමතු වීමට ඉඩ තියෙනවා. අපි වැඩ කරමින් බලා සිටිය යුතුයි. කළු මයිකල් ඔහුගේ පොරොන්දුව ඉටු නොකලත් ෆුවල්ඩා නැව අතුරුදහන් වී ඇති බව පෙනී ගිය වහාම සහනයක් ලැබෙන බවත් එය ඉක්මනින්ම ලැබෙන බවත් මට විශ්වාසයි. නමුත් ජෝන් මේක ඔයාටයි මටයි විතරක් තිබුණු ප්‍රශ්නයක් නම් ඇය ඉකිබිඳිමින් පැවසුවාය අපිට ඒක දරාගන්න පුළුවන් බව මම දන්නවා. නමුත් ඔහු මෘදු ලෙස පිළිතුරු දුන්නේය මමත් ඒ ගැන සිතමින් සිටියේ. නමුත් අපි ඒකට මුහුණ දිය යුතුයි. ඉදිරියට එන ඕනෑම දෙයකට අපි නිර්භීතව සහ තත්වයන් පාලනය කිරීමට අපට ඇති හැකියාව පිළිබඳ උපරිම විශ්වාසයකින් යුතුව මුහුණ දිය යුතුයි. මීට අවුරුදු ලක්ෂ ගණනාවකට පෙර ඈත අතීතයේ විසූ අපගේ මුතුන් මිත්තන්ද සමහර විට මේ වගේම ප්‍රාථමික වනාන්තරවල අප අද මුහුණ දෙන ගැටලුවලටම මුහුණ දෙන්න ඇති. අප අද මෙහි සිටීමෙන්ම ඔප්පු වන්නේ ඔවුන් එදා ජයග්‍රහණය කළ බවයි. ඔවුන් කළ දේ අපට කළ නොහැකිද? ඊටත් වඩා හොඳින් එය කිරීමට අපට පුළුවන් මන්ද වසර දහස් ගණනක උසස් දැනුම අප සතුයි. විද්‍යාව විසින් අපට ලබා දී ඇති නමුත් ඔවුන් කිසිවක් නොදැන සිටි ආරක්ෂක සහ පෝෂණ ක්‍රම අප සතුයි. ඇලිස් වෝන් ගල් සහ ඇටකටු ආයුධ වලින් කළ දේ අපට අනිවාර්යයෙන්ම කළ හැකි. අනේ ජෝන් පිරිමියෙකුගේ දර්ශනයකින් හිතන පිරිමියෙකු වෙන්න මම කැමති. නමුත් මම ගැහැණියක් මම දකින්නේ මගේ මොළයෙන් නෙවෙයි හදවතින්. මට පෙනෙන දේ වචනයෙන් විස්තර කරන්න බැරි තරම් බිහිසුනේ හිතාගන්නවත් බැහැ. ඔබ කියන දේ හරි වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා ජෝන්. මම ප්‍රාථමික ලෝකයේ නිර්භීත ගැහැණියක් වෙන්න මගේ උපරිමයෙන් උත්සාහ කරන්නම්. ප්‍රාථමික මිනිසෙකුට ගැළපෙන සහකාරියක් වෙන්න මම උත්සාහ කරන්නම්.
ක්ලේටන්ගේ පළමු සිතුවිල්ල ඌයේ රාත්‍රිය සඳහා නිදා ගැනීමට තැනක් සකස් කර ගැනීමයි. විශේෂයෙන්ම අවට සැරිසරන රුදුරු සතුන්ගෙන් ආරක්ෂා විය හැකි යමක් සකසා ගැනීම ඔහුගේ අරමුණ විය. වැඩ කරන අතරතුර හදිසි ප්‍රහාරයක් එල්ල වුවහොත් එයට මුහුණ දීම සඳහා ඔහු සිය රයිෆල් සහ පතොරම් අඩංගු පෙට්ටිය විවෘත කර දෙදෙනාම සන්නද්ධ විය. ඉන්පසු ඔවුන් දෙදෙනා එක්ව තම පළමු රාත්‍රිය ගත කිරීම සඳහා සුදුසු ස්ථානයක් සෙව්හ. වෙරළී සිට යාර 100ක් පමණ දුරින් ගස්වලින් තොර සමතලා බිමක් හමු විය. ස්ථිර නිවසක් තැනීම සඳහා ඔවුන් පසුව තෝරාගත්තේ මෙම ස්ථානය වුවත් දැනට ඔවුන් සිටින රාජධානියේ වෙසෙන විශාල රුදුරු සතුන්ට ළඟා විය නොහැකි ලෙස ගස් මත කුඩා වේදිකාවක් තැනීම වඩාත් සුදුසුයයි ඔවුන් දෙදෙනාම සිතූහ. මේ සඳහා ක්ලේටන් අඩි 8ක් පමණ දිග හතරැස් හැඩයක් නිර්මාණය වන පරිදි ගස් 4ක් තෝරාගත්තේය. වෙනත් ගස්වලින් දිගු අතු කපාගත් ඔහු බිම සිට අඩි 10ක් පමණ ඉහළින් එම ගස් වටා රාමුවක් සකස් කළේය. කළු මයිකල් විසින් පුවල්ඩා නැවෙන් ලබා දී තිබූ ලණුවලින් ඔහු එම අතු ගස්වලට තදින් බැඳ තැබුවේය. මෙම රාමුව හරහා ක්ලේටන් තවත් කුඩා අතු එකිනෙකට ඉතා සමීපව තැබුවේය. අවට බහුලව වැවී තිබූ හබරලා වැනි විශාල පත්‍රවලින් ඔහු මෙම වේදිකාව වැසූ අතර ඒ මත ස්තර කිහිපයකට නැමූ විශාල රුවල් රෙද්දක් එළුවේය. ඊට අඩි 7ක් පමණ ඉහළින් වහලය ලෙස භාවිතා කිරීමට ඔහු එවැනිම සැහැල්ලු වේදිකාවක් තැන්වූ අතර එහි දෙපස බිත්ති ලෙස ඉතිරි රුවල් රෙදි එල්ලා තැබුවේය. එය නිම කළ විට එය ඉතා සුවපහසු කුඩා කූඩුවක් මෙන් දිස්විය. ඔහු ඔවුන්ගේ පොරෝණ සහ සැහැල්ලු බඩු බාහිරාදිය එහි රැගෙන ගියේය. දැන් සවස් වී තිබූ අතර ඉතිරි දිවා ආලෝකය භාවිතා කරමින් ඔහු රළු ඉනිමගක් නිර්මාණය කළේය. ඒ ඇලිස් ආර්යාවට ඇගේ නව නිවසට නැගීම සඳහාය. දවස පුරාම ඔවුන් අවට වනාන්තරය විචිත්‍රවත් පක්ෂීන්ගෙන් සහ නටමින් කෑගසමින් සිටි වඳුරන්ගෙන් පිරී තිබුණි. මෙම නව අමුත්තන් සහ ඔවුන්ගේ පුදුමාකාර කූඩු තැනීමේ කාර්යය දෙස එම සතුන් ඉතා උනන්දුවෙන් බලා සිටියහ. ක්ලේටන් සහ ඔහුගේ බිරිඳ අවධානයෙන් සිටියද විශාල සතුන් කිසිවකු ඔවුන්ට දක්නට ලැබුණේ නැත. නමුත් අවස්ථා දෙකකදී ඔවුන්ගේ කුඩා වඳුරු අසල්වැසියන් අසල වූ කඳු වැටියේ සිට කෑගසමින් දිව එනු ඔවුහු දුටහ. වඳුරන් බියෙන් යුතුව ආපසු හැරී බලමින් දිව අයුරින් පෙනී ගියේ එහි සැගවී සිටින කිසියම් බිහිසුණු දෙයකින් ඔවුන් බේරී පලා එන බවයි. සන්ධ්‍යාව උදා වීමට මඳ වේලාවකට පෙර ක්ලේටන් සිය ඉනිමඟ තනා නිම කළේය. අසල ඌදිය පහරින් විශාල බඳුනකට වතුර පුරවාගත් ඔහු දෙදෙනා ගස මත වූ සිය කුටීරයේ සාපේක්ෂ ආරක්ෂාව වෙත නැගගත්හ. පරිසරයේ තරමක් උණුසුම් වූ බැවින් ක්ලේටන් බිත්ති ලෙස භාවිතා කළ රුවල් රෙදි තිර වහලය මතට නවා දමා තිබුණි. ඔහු සිය පොරෝණ මත තුර්කි ජාතිකයන් මෙන් එරමිනිය ගොතාගෙන වාඩි වී සිටියහ. අඳුරු වෙමින් පවතින වනාන්තරයේ සෙවණැලි දෙස ඉතා ඕනෑකමින් බලා සිටි ඇලිස් ආර්යාව හදිසියේම ක්ලේටන්ගේ අත තදින් අල්ලා ගත්තාය. ජෝන් ඇය රහසින් කීවාය බලන්න. ඒ මොකෙක්ද? මිනිසෙක්ද? ඇය පෙන්වූ දිශාවට ක්ලේටන් සිය දැස් යොමු කරන විට ඈතින් වූ කඳු වැටිය මත කෙලින් සිටගෙන සිටින දැවැන්ත රුවක් අඳුරු සෙවණැලි අතරින් ඔහුට අපැහැදිලි ලෙස දක්නට ලැබුණි. මොහොතක් එය කිසියම් හඬකට සවන් දෙන්නාක් මෙන් නිශ්චලව සිට පසුව සෙමින් හැරී කැලෑවේ අඳුර තුලටම නොපෙනී ගියේය. ඒ මොකෙක්ද ජෝන්? මම දන්නේ නැහැ ඇලිස් ඔහු ඉතා බැරෑරුම් ලෙස පිළිතුරු දුන්නේය. එච්චර දුර බලන්න දැන් ගොඩක් අඳුරු වැඩි. සමහර විට ඒ පායන හඳෙන් වැටුණු සෙවණැල්ලක් වෙන්න ඇති. නැහැ ජෝන් ඒක මිනිසෙක් නෙවෙයි නම් ඒ මිනිසෙකුට සමාන බිහිසුණු විකාර රූපී සත්වයෙක්. අනේ මට බයයි. ඔහු ඇයව සිය දෑතට මැදි කරගනිමින් ඇගේ කන්වලට ධෛර්යය සහ ආදරය පිරිවදන් කොඳුරා පැවසීය. ඉන්පසු ඔහු රුවල් රෙදි තිර පහත් කර ඒවා ගස්වලට තදින් ගැට ගැසුවේය. වෙරළ දෙසට වූ කුඩා විවරයක් හැරුණු විට දැන් ඔවුන් මුළුමනින්ම ආවරණය වී සිටියහ. ඔවුන්ගේ කුඩා කුටීරය තුල දැන් තද අඳුර පැතිර තිබූ බැවින් නින්ද තුලින් හෝ මොහොතකට මේ සියල්ල අමතක කර සහනයක් ලැබීමේ අරමුණින් ඔහු සිය පොරෝණ මත වැතිරුණා. ක්ලේටන් ඉදිරිපස වූ විවරයට මුහුණලා වැතිර සිටි අතර රයිෆලයක් සහ රිවෝල්වර යුගලයක් ඔහු අතට අසුවන මානයේ තබා ගත්තේය. ඔවුන් දැස් පියා ගත්ත පමණි පිටුපස වනාන්තරය දෙසින් දිවියෙකුගේ භයානක කෑගැසීමක් ඇසුනි. එය වඩ වඩාත් සමීප වූ අතර අවසානයේ එම දැවැන්ත සත්වයා Taman සිටින තැනට කෙලින්ම පහළින් සිටින හඬ ඔවුන්ට ඇසුනි. පැයකටත් වඩා වැඩි කාලයක් එම සත්වයා Taman සිටින වේදිකාව දරා සිටින ගස් හිව කරන සහ නියපොතු වලින් හූරන හඬ ඔවුන්ට ඇසුනි. නමුත් අවසානයේ එම සත්වයා වෙරළ දෙසට ඇවිද ගිය අතර දීප්තිමත් සඳ එළියෙන් ක්ලේටන්ට ඌව පැහැදිලිව දැකගත හැකි විය. එය ඔහු එතෙක් දැක තිබූ විශාලතම සහ අලංකාරම සත්වයා විය. රාත්‍රියේ ගෙවුණු දිගු පැය කිහිපය තුල ඔවුන්ට ලැබුණේ ඉතා කෙටි නිින්දක් පමණි. මන්ද ගණන් කළ නොහැකි සත්ව ජීවිතවලින් පිරුණු මහ වනාන්තරයේ රාත්‍රී ශබ්ද ඔවුන්ගේ පීඩාවට පත් ස්නායු තව තවත් අවදි කර තැබූ බැවිනි. තියුණු මරහඬවල් හෝ Tamanට පහළින් විශාල සිරුරු රහසින් චලනය වන හඬවල් නිසා සිය වතාවකට වඩා ඔවුන් තැතිගෙන අවදි විය.